හෙලෝ ගයිස්, කොහොමද ඉතින් ඔයගොල්ලෝ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ඉතින් රික්කා ඇකඩමි YouTube channel එක ගැන පළවෙනි වීඩියෝ එකට. ඉතින් මචං මේ වීඩියෝ එක මං හිතුවා පොඩි වෙනසක් කරන්න මචං. ඉතින් ගොඩක් කොල්ලෝ ආසාවෙන් ඉන්නවා මචං, කොල්ලෝ කෙල්ලෝ ආසාවෙන් ඉන්නවා මචං YT එකේ, Facebook එකේ, TikTok එකේ ලයිව් කරන්න. හරිද මචං? ඉතින් ගොඩක් කට්ටිය දන්නේ නෑ මචං කොහොමද ලයිව් ස්ට්‍රීමින් කරන්නේ කියලා, කොහොමද OBS එක සෙටප් කරන්න කියලා. අද අපි වීඩියෝ එක කතා කරන්න යන්නේ මචං මොකද්ද ඉතින්? අද අපි කතා කරන්න යන්නේ මචං ඉතින් කොහොමද OBS එක සෙටප් කරන්නේ ලයිව් එක සුපිරියටම කරන්න කියලා. වැඩි කතා ඕනේ නෑ මචං. ඉතින් අපි යමු වීඩියෝ එකට කොල්ලෝ. හරි යාළුවනේ, ඉතින් ඕගොල්ලෝට OBS application එක ඩවුන්ලෝඩ් කරගන්න මචං ඉතින් කරන්න තියෙන්නේ Google Chrome එකට යන්න. ගිහිල්ලා මචං OBS download for Windows කියලා ගහපුවම මචං එනවා. ඉතින් ඔයගොල්ලෝ Mac තියෙනවා මචං, Mac එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත හැකි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන පළවෙනි ලින්ක් එකෙන් ඔයගොල්ලෝ යන්න. මෙහෙම ගියාට පස්සේ මචං මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට වැටෙන්නේ. ඉතින් මේකේ තියෙනවා මචං download OBS Studio select your operating system. ඒ කියන්නේ ඔයා Windows නම් මචං Windows දාන්න පුළුවන්, Apple නම් තියෙනවා, Ubuntu නම් Ubuntu එකට තියෙනවා මචං. ඉතින් මේකේ යටට ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා මචං, ඔයගොල්ලෝ ඔපරේටිං සිස්ටම් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මචං, Windows එකට මචං download install කියලා ඒක දාන්න ක්ලික් කරන්න. ඊට පස්සේ මෙහෙම එකක් එයි මචං. ඉතින් පහළට එද්දි මචං ඔයගොල්ලෝ OBS Studio එක මචං මෙතන ඉන්ස්ටෝල් වෙනවා පේනවා. ඉතින් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් වෙනවා මෙහෙම. හරිද? ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ හරි යාළුවනේ ඉතින් අපි බලමු කොහොමද මේක සෙටප් කරගන්න කියලා මචං. ඉතින් ගැම්මටම. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම OBS එක ඕපන් කරාම මෙහෙම තමයි ඔයගොල්ලන්ට පේන්නේ. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මෙතන ෆයිල් වලට ගිහලා සෙටින් වලට යන්න. හරිද මචං? ඉතින් ගියාට පස්සේ ඊට පස්සේ මෙතන තියෙනවා මචං අවුට්පුට් වලට යන්න. අවුට්පුට් එක මචං සිම්පල් තියෙන්නේ. ඒ නිසා මෙතන වීඩියෝ බිට් රේට්. මේක ඔයගොල්ලෝ කනෙක්ෂන් එකත් එක්ක දාන්න. දැන් මගේ ෆයිබර් වගේ තියෙන හින්දා මම දාන්නේ සාමාන්‍යයෙන් මෙතන 5000 වගේ, 5000 වගේ තමයි මම ලයිව් එක දෙන්නේ මචං. ඉතින් ඔයගොල්ලෝ ඉතින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනුව සාමාන්‍යයෙන් 2500, අඩුම 2500 තමයි මචං දාලා දෙන්නේ. ඒතකොට සාමාන්‍යයෙන් නෝමල් ක්වොලිටි එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඊට පස්සේ මෙතන මචං වීඩියෝ ඔඩියෝ බිට් රේට් එකට මචං 160 දාන්න. ඔයා අවම මචං මේක 128 තමයි. ඊට වඩා උඩින් දාන්නත් එපා. සාමාන්‍ය 160 192 අතර තියාගන්න ඔයාගේ ක්වොලිටි එක හොඳයි නම්. ඊට පස්සේ මචං වීඩියෝ එන්කෝඩ්. ගොඩක්ම මචං OBS එක ලැග් වෙන්න හේතුව මෙන්න මෙතන හරියට සෙටින් එක හදාගන්න නැති එක මචං. මෙතන software X 264 කියලා දාලා ඇත්තේ ගොඩක් කට්ටිය මචං. ඒක දාගන්න ඔයගොල්ලෝ hardware, NV, NVE NC H, dot 264 මෙන්න මේකට දාගන්න මචං. මේක තියෙන VGA card එකක් තියෙනවා නම් මේක දාගන්න අනිවාර්යෙන්ම. ඔයගොල්ලෝ CPU එකක් තියෙනවා නම්, ඒ කියන්නේ හොඳ පවර්ෆුල් CPU එකක් තියෙනවා නම් මේකෙන් දාන්න, නැත්තම් මචං ඔයාලට ෆ්‍රී ෆයර් ලයිව් දෙන්න බෑ. ලොවෙත් හිර වෙනවාමයි. ඊට පස්සේ මෙතන මචං එන්කෝඩර් ප්‍රීසෙට් එක මං දාලා තියෙන්නේ සාමාන්‍යයෙන් P5 එකට දාලා තියෙන මචං. ඉතින් අනිත් සේරම මුකුත් කරන්න නෑ, රෙකෝඩින් ඒවා එච්චර වැදගත් වෙන්නේ නෑ ස්ට්‍රීමින් එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන වීඩියෝ එකට ගිහිල්ලා මචං මෙතන බේස් කැන්වස් රෙසොලූෂන් එක මචං දාගන්න 1080p resolution එක දාගන්න මචං. මෙතන ඔයාගේ මොනිටර් එක ගන්න. අවුට්පුට් ස්කේල් එක මචං ඔයාට කැමති නම් මේක අඩු කරන්න පුළුවන්. ඒ කියන්නේ 1080p එකෙන් දෙන්න පුළුවන්. නැත්නම් ඔයාට පුළුවන් මේක මේ අඩු කරලා දාගන්න. ඒ කියන්නේ 720p එකට වගේ අඩු කරලා දාගන්න පුළුවන්. ඉතින් FPS එක නම් මං 60න් දාලා තියෙන්නේ. දාලා මෙතන ඇප්ලයි කරලා ඕකේ දෙන්න. එතකොට මෙහෙම තමයි වැටෙන්නේ මචං. ඔයගොල්ලන්ට ඉස්සෙල්ලම හරි ලේසි මචං. ඉතින් මෙතන තියෙන මචං සීන් කියලා තියෙනවා මචං. සීන් එකෙන් ඔයා නිව් සීන් එක හදාගන්න. හදාගෙන ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා මෙහෙම පැනල් එකක් ඕපන් වෙන්නේ. මෙතනින් ඔයගොල්ලෝ දාන්න මචං, ඩිස්ප්ලේ කැප්චර් එකක් දුන්නට පස්සේ, මෙතනින් ඔයාගේ මොනිටරේ සිලෙක්ට් කරන්න. ඔන්න ඒ දුන්නාට පස්සේ මචං, මේකේ මේ කොටුව ඇතුළේ තියෙන හැම එකම මේක කැප්චර් කරනවා. දැන් ඔයා මොනවා කරත් මේක කැප්චර් වෙනවා මේකේ තියෙන ඒවා. ඉතින් මේකට ඔයගොල්ලන්ට පුළුවන් තව කැම් එකක් දාන්න. ඔයගොල්ලෝ වීඩියෝ කැමරා මේකක් තියෙනවා. ඉතින් කැම් එක දාගන්න පුළුවන් මෙහෙම. මෙහෙම කැම් එක දාන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක අඩු, ලොකු පොඩි කරගන්න පුළුවන් මචං. ඉතින් මේ වගේ, ඔයාලට කැමති තැනකින් මේක ගන්න සෙටප් කරගන්න පුළුවන්. ඔයගේ පොඩි සරල දේවල් ටිකක් තමයි ඉතින් මේකේ තියෙන්නේ. මහා ලොකු නෑ. ඉතින් මේක ලයිට්, රෙසොලූෂන් එකක් තියෙන. ඒ කියන්නේ මචං, මහා ලොකු සොෆ්ට්වෙයාර් එකක් නෙමෙයි. ස්ට්‍රීම් කරන්න හොඳ සොෆ්ට්වෙයාර් එකක් OBS එක නම් මේක ෆ්‍රී. ඒ වගේ ටිකක් තමා තියෙන්නේ. ඉතින් මම ලයිව් කරන විදිහට ගියොත් මචං ඉතින් ඔයගොල්ලන්ට පේන්න තියෙන්නේ දැන්, මම ලයිව් කරන විදිහ තමයි මෙහෙම තියෙන්නේ. එතකොට මම ස්ට්‍රීම් කරන පැනල් ටික තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන ඔඩියෝ කැප්චර් එක තියෙනවා. ඔඩියෝ, ඒවා නම් අදාළ වෙන්නේ නෑ. ඒවා ඕන් නෑ මචං ඇත්තටම. මෙතන තියෙන ටික එපා. ඉතින් රීඩම් වලට වෙනම එකක් හදලා තියෙනවා. ඉතින් වින්ඩෝ කැප්චර් එකෙන් තමයි, වින්ඩෝ කැප්චර් එකෙන් තමයි මං, ගේම් එක කැප්චර් කරන්නේ. ඒ කියන්නේ දැන් ගේම් එක විතරක් වෙනම කැප්චර් කරන්න අපිට පුළුවන් මෙතන වින්ඩෝ කැප්චර් එක දාන්න. දැන් ඔතනින් අපිට කැප්චර් එක දාගන්න පුළුවන්. දැන් මං ගේම් එක විතරයි මෙතන කැප්චර් කරන්නේ. ඉතින් ඒකට මං ගේම් කැප්චර් එක තමයි දාන්නේ.. ඉතින් ඒ වගේ පොඩි සෙටින්ග්ස් ටිකක් තමයි මචං තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකේ පාර්ට් 2 එකේ මං ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ වගේ දැන් මෙන්න මේ වගේ දැන් අපි එකින් එකට මාරු වෙද්දි කොහොමද මේ ට්‍රාන්ස්ෆෝම් එක. ඒ කියන්නේ මේ අමුතු එකක් කියන්නේ මේක දාගන්න විදිහයි ෆ්‍රීඩම් දාන්නේ කොහොමදයි. තව එතකොට මේ වගේ අලුතෙන් ඔයගොල්ලන්ට කොහොමද මේ ඩිසයින් දාගන්න විදිහයි ඒ ටික මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලෝ try කරලා බලන්න මචං. ලයිව් කරන්න කැමැත්තෙන් ඉන්න කොල්ලෙක් ඉන්නවා නම් try එකක් දාලා බලන්න. එහෙනම් අදට රික් ඇකඩමි.